ඉතින් කඩේ යනකොට බෑග් එකක් අරන් යන්න ඕන එක ඔයාටත් කරදරයක් වෙලා එක්කෝ අතේ ගොලි කරගෙන එහෙම නැත්නම් ඔහේ නමලා හෑන්ඩ් බෑග් එකේ දාගෙන ඉඳලා තාමත් යන්නේ. එහෙම හෑන්ඩ් බෑග් එකේ දාගෙන ගියාම හදිසියටවත් බෑග් එකේ තියෙන දෙයක් හොයාගන්න හරි කරදරයි නේද? දැන් එහෙම කරදර වෙන කාලේ ඉවරයි. පරණ තාලේ ග්‍රොසරි බෑග් එක පැත්තකට විසි කරලා දාන්න කාලේ තමයි මේ. ඒ වෙනුවට අලුත්ම ග්‍රොසරි පවුච් එක අපි ඔයාලට අරන් ආවා. මේක ඔයාලට හරිම පහසුවෙන් අතේ අරන් යන්න, එහෙම නැත්නම් හෑන්ඩ් බෑග් එකේ, ඔෆිස් බෑග් එකේ හරිම පහසුවෙන් දාගෙන යන්න පුළුවන්. ලංකාවේ වෙන කොහෙවත්ම ගන්න නැති මේ ග්‍රොසරි පවුච් එක ඉස්සෙල්ලම ඔයාලට හඳුන්වලා දෙන්නේ ග්ලිට්ස් වීරි අපි. ඉතින් මොකද්ද මේ ග්‍රොසරි පවුච් එක? පොඩිවට තිබුණට මේක ඇතුලේ ලොකු ග්‍රොසරි බෑග් එකක් තියෙනවා. බෑග් එකේ උස අඟල් 17ක්. ඒ වගේම පළල අඟල් 15ක්. ඒ වගේම මේකේ බොටම් එකක් තියෙනවා අඟල් 3ක. ඒ වගේම මේක ක්වොලිටි එකට මහලා තියෙන නිසා ඔයා බෑග් එක පිරෙනකන් ග්‍රොසරි අයිටම්ස් දැම්මත් බෑග් එකට මුකුත්ම වෙන්නේ නැහැ. බ්ලැක් කලර් එකකින් විතරක් නෙවෙයි ඔයාට ඕනම කලර් එකකින් හොඳ විදිහට අපෙන් ගන්න හැකියාව තියෙනවා. යනකොට විතරක් නෙවෙයි ගිහිල්ලා ඇවිල්ලා වෙනදා ගුලි කරලා පැත්තකට දාන ග්‍රොසරි බෑග් එක මෙන්න මේ විදිහට ලස්සනට නමලා ඔයාගේ පැන්ට්‍රි කබඩ් එකේ එහෙම නැත්නම් මේසයක් උඩ ලස්සනට තියාගන්නත් පුළුවන්. මෙච්චර ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් ග්‍රොසරි බෑග් එකට අප්ඩේට් වෙන්න තවත් හිත හිත ඉන්න එපා. ඔයාට ඕන විදිහට සයිස් එක, කලර් එක කස්ටමයිස් කරගන්නත් පුළුවන් නිසා ඉක්මන් කරලා අපේ WhatsApp number එකට වෙනදා වගේම මැසේජ් එකක් දාන්න.